සුබ අලුත් අවුරුද්දක් වේවා කට්ටියට. අද අපි අරන් ඇවිල්ලා තියෙන්නේ අපේ දෙවනි තරඟාවලියට තමයි. මේකේ තියෙන්නේ ඔයගොල්ලන්ට ලස්සනම ගේමින් PC එක තේරීමේ තරඟය තමයි අපි මේකේ දාන්නේ. අපි උඩ පෝස්ට් එකේ දානවා ඊළඟ මේ වීඩියෝ එකෙන් පස්සේ පෝස්ට් එකේ. මේකේ තරඟ කොන්දේසි ඔයගොල්ලන්ට කිව්වොත් එහෙම, ඔයගොල්ලෝ PC එකේ ෆොටෝ එකක් අපේ කමෙන්ට් එකට දාන්න. කමෙන්ට් එකට දාලා වැඩිම රියැක්ට් ගන්න PC එක තමයි අපි ජයග්‍රාහකයා තෝරන්නේ. මොකද නැත්තම් අනිත් අයට අසාධාරණයක් වෙන හින්දා ඔයගොල්ලෝ යාළුවෝ මෙන්ෂන් කරලා ඔයගොල්ලෝගේ යාළුවන්ට කියලා ඔයාගේ PC එකට රියැක්ට් ගන්න ඕනේ. ලයික්, කමෙන්ට්, හાર્ට් රියැක්ට් ඒ කිසි අවුලක් නෑ. වැඩිම රියැක්ට් තියෙන ෆොටෝ එකට තමයි අපි ජයග්‍රාහකයා තෝරන්නේ. අපි ජයග්‍රාහකයා ලබා දෙනවා ජෙල් බ්‍රෑන්ඩ් එකේ GH 220 කියන හෙඩ්සෙට් එක රුපියල් 2800ක් විතර වටින හෙඩ්සෙට් එක. මේක තමයි ජයග්‍රාහකයාට හිමි වෙන මේ ත්‍යාගය. මේ ත්‍යාගය අද අපි දානවා අපේ පේජ් එකට. අපේ YouTube එකේ ඉන්න යාළුවන්ටයි TikTok එකේ යාළුවන්ටත් අපි මේ තරඟාවලියට එකතු වෙන්න පුළුවන්. ඒගොල්ලෝ තරඟ කරන්න ඕනේ අපේ FB page එකේ හයිටෙක් කම්පියුටර්ස් පේජ් එකේ. මේ තරඟය අපි 11 වෙනිදා වෙනකන් තියෙනවා. ඒ කියන්නේ සිකුරාදා වෙනකන්. අපි සිකුරාදා දවල් 12ට මේ තරඟය නවත්තනවා. එතකොට අපි හවස ඔයගොල්ලන්ට ජයග්‍රාහකයා අපේ පේජ් එකේ දානවා. ඔය විදිහට තමයි අපේ තරඟේ විස්තර ටික වෙන්නේ. හැමෝම එන හොඳ තරඟයක් දෙන්න අපි බලාපොරොත්තු වෙනවා කට්ටිය හොඳට තරඟ කරයි කියලා. අපි 11 වෙනිදා ජයග්‍රාහකයා තෝරමු. ඊළඟ වීඩියෝ එකෙන් අපි ජයග්‍රාහකයාත් එක්ක හම්බෙමු. කට්ටියටම සුබ දවසක්.